ඉතින් ඔයාලා එකතු වෙලා ඉන්නේ ස්පාක්ලි ටියාන YouTube channel එක හරහා තවත් ඉංග්‍රීසි ලෙසන් එකක් එක්ක. ඉතින් අද ලෙසන් එකේදී අපි බලන්නේ කොහොමද this is, that is, and these are, those are කියන වචන කොහොමද අපි ඉංග්‍රීසි භාෂාව පාවිච්චි කරද්දී හරියටම ඒ භාවිතා කරන ක්‍රමය මොකක්ද කියලා තමයි අද ඔයාලට මම කියලා දෙන්න යන්නේ. ඉතින් අපි එකටම ගමු කොහොමද this is සහ that is කියන වචන දෙක භාවිතා කරන්න කියලා. එතනදී මම කතා කරන්න කැමති මුලින්ම this is කියන වචනය ගැන. ඉතින් මේ this is කියන sentence structure එක අපි හදන්නේ this is කියන වචනය අපි ඒ විදිහට sentence එකක් හදන්නේ. මේකේ අර්ථය සිංහලෙන් අපි ගත්තොත් මේ තියෙන්නේ කියන අදහස තමයි this is කියන එකෙන් හැඟ වෙන්නේ. ඒ කියන්නේ අපි මේක ගන්න මේ වචන දාලා අපි sentence එක හදන්නේ අපි ළඟ තියෙන දෙයක් එහෙම නැත්නම් අපි ළඟ ඉන්න කෙනෙක්ව පෙන්නද්දී. අපි මෙතනදී උදාහරණයක් ගත්තොත් this is a flower. මේ තියෙන්නේ මලක්. ඉතින් අපි ළඟ තියෙන මලක් පෙන්නලා අපිට කියන්න පුළුවන් this is a flower. This is a pen. මේ තියෙන්නේ පෑනක්. This is a boy. මේ ඉන්නේ පිරිමි ළමයෙක්. This is a girl. මේ ඉන්නේ ගෑනු ළමයෙක්. This is a car. මේ තියෙන්නේ කාර් එකක්. This is my friend. මේ ඉන්නේ මගේ යාළුවා. අනේ ඒ විදිහට ඔයාලට sentences හදා ගන්න පුළුවන් ඔයාලා ළඟ ඉන්න කෙනෙක් එහෙම නැත්නම් ඔයාලා ළඟ තියෙන දෙයක් පෙන්නලා මේ තියෙන්නේ කියලා කියන ඕනුනහම. ඉතින් මතක තියා ගන්න ඕනේ අපි this is කියන sentence structure එකේදී අපි ගන්නේ නාමපදය විදිහට singular nouns විතරයි. අපි ළඟ තියෙන එක දෙයක් එහෙම නැත්නම් අපි ළඟ ඉන්න එක්කෙනෙක් හඳුන්වන තමයි මේ this is කියන එක ගන්න. ඉතින් ඔයාල හැම වෙලාවෙම this is වලින් පස්සේ යොදා ගන්න නාම පදය singular ඒක වචන නාම පදයක් විය යුතුයි. අපි ඊළඟට බලමු කොහොමද that is කියන වචනය භාවිතා කරන්නේ කියලා. That is කියන වචනේ අර්ථය අර තියෙන්නේ කියන අදහස හැඟවෙන්නේ. ඒ කියන්නේ දුර තියෙන එක දෙයක් හෝ එක් අයෙක්ව හඳුන්වන්න තමයි අපි මේ that is කියන වචනේ භාවිතා කරන්නේ. අපි කලින් ගත්ත උදාහරණම මේකට වෙනස් කරලා ගමු that is විදිහට. That is a flower. අර තියෙන්නේ මලක්. That is a pen. අර තියෙන්නේ පෑනක්. That is a boy. අර ඉන්නේ පිරිමි ළමයෙක්. That is a girl. අර ඉන්නේ ගෑනු ළමයෙක්. That is a car. අර තියෙන්නේ කාර් එකක්. That is my friend. අර ඉන්නේ මගේ යාළුවා. ඉතින් ඔය විදිහට ඔයාලට දුර තියෙන එක දෙයක් හෝ එක් අයෙක් ගැන සඳහන් කරද්දී අපිට that is කියන වචනය භාවිතා කරන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න මෙතනදී this is සහ that is කියන තැනදී අපි භාවිතා කරන්නේ ඒක වචන නාම පද. අපි ඊළඟට යමු කොහොමද these are සහ those are කියන වචන භාවිතා කරන්න කියලා. ඉතින් these are කියන sentence pattern එක අපි භාවිතා කරන්නේ අපි ළඟ තියෙන ගොඩක් දේවල් හෝ අපි ළඟ ඉන්න ගොඩක් දෙනෙක්ව සඳහන් කරද්දී. ඉතින් මෙතනදී භාවිතා කරන්නේ අපි නාම පදය noun එක plural nouns බහුවචන නාම පද. ළඟ තියෙන ගොඩක් දේවල් හෝ ළඟ ඉන්න ගොඩක් දෙනෙක් ගැන තමයි මෙතනදී කතා කරන්නේ. අපි example sentences භාග අරන් බලමු. අපි කලින් ගත්ත example sentence ම තමයි මම මෙතනදී plural form එකෙන් අරන් තියෙන්නේ. These are flowers. මේ තියෙන්නේ මල්. This is a flower කිව්වම this is a flower. මේ තියෙන එක මලක්. These are flowers. මේ තියෙන්නේ මල්. These are pens. මේ තියෙන්නේ pen. These are boys. මේ ඉන්නේ පිරිමි ළමයි. These are girls. මේ ඉන්නේ ගෑනු ළමයි. These are cars. මේ තියෙන්නේ car. These are my friends. මේ ඉන්නේ මගේ යාළුවෝ. ඒ විදිහට ඔයාලට ළඟ තියෙන
ගොඩක් දේවල් එහෙම නැත්නම් ළඟ ඉන්න ගොඩක් දෙනෙක්ව හඳුන්වන්න අපිට මේ these are කියන වචනේ භාවිතා කරලා sentences හදා ගන්න පුළුවන්. ඉතින් එතනදී අපි plural nouns බහුවචන නාම පද භාවිතා කරන නිසා කලින් ගත්තේ this is නේ. එතකොට අපි හැම එකම this is that is එතනදී ගත්තේ be verb එක is. මෙතනදී අපි ගන්නෙ are. මොකද plural nouns භාවිතා කරන නිසා these are these are flowers, these are pens ඒ විදිහට. ඊළඟට අපි බලමු කොහොමද those are කියන වචනේ භාවිතා කරන්නේ කියලා. ඉතින් those are කියලා කියන්නේ දුර තියෙන ගොඩක් දේවල් හෝ දුර තියෙන ගොඩක් දෙනෙක් ගැන කතා කරද්දී තමයි මේ වචනේ මේ sentence pattern එක අපි භාවිතා කරන්නේ. අපි කලින් ගත් example ටිකම තමයි මෙතනදී මම those are විදිහට ගන්න. එතකොට ඔයගලන්ට තේරුම් ගන්න ලේසි. Those are flowers, අර තියෙන්නේ මල්. Those are pens, අර තියෙන්නේ pen. Those are boys, අර ඉන්නේ පිරිමි ළමයි. Those are girls, අර ඉන්නේ ගෑනු ළමයි. Those are cars, අර තියෙන්නේ car. Those are my friends, අර ඉන්නේ මගේ යාළුවෝ. අනේ මේ විදිහට ඔයගලන්ට දුර තියෙන ගොඩක් දේවල් නැත්තම් දුර තියෙන ගොඩක් දෙනෙක්ව හඳුන්වන්න those are කියන වචනේ භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ sentence pattern එකට තව ඔයගොල්ලන්ගේ sentences create කරලා අලුත් sentences හදලා practice කරන්න. ඉතින් එදිනෙදා ඔයාලා ඉංග්‍රීසි කතා කරද්දී මේ sentences උත් එකතු කරගන්න පුළුවන් අද ඉඳලා. ඉතින් හොඳට මතක තියාගන්න this is සහ that is කියන එක දී අපි singular nouns ගන්නේ. This is කියන්නේ ළඟ තියෙන එක දෙයක් හෝ එකයි හඳුන්වද්දී, that is කියන්නේ දුර තියෙන එක්කෙනෙක් හෝ එක දෙයක් හඳුන්වද්දී, සහ these are කියන්නේ ළඟ තියෙන ගොඩක් දේවල් හෝ ගොඩක් දෙනෙක් හඳුන්වද්දී, and those are කියන්නේ දුර තියෙන එක්කෙනෙක් හෝ those are කියන්නේ දුර තියෙන ගොඩක් දේවල් එහෙම නැත්නම් ගොඩ දෙනෙක්ව හඳුන්වද්දී තමයි අපි those are කියන වචනය භාවිතා කරන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති, අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයගලන්ට අවශ්‍ය කරන ඉංග්‍රීසි lessons තියෙනවා නම් ඔයාලට පුළුවන් comment section එකේ ඔගලන්ගේ lessons suggestions දාන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒවත් ඔගලන්ට comment section එකේ කරන්න අවශ්‍ය වෙන ඉංග්‍රීසි පාඩම් හරිම ලේසියෙන් නොමිලේම ඉගෙන ගන්න පුළුවන්. ඔයාලට channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔගලන්ට වැදගත් වුණා නම් like එකක් දාන්න. ඒ වගේම තමයි ඔගලන්ගේ යාළුවන්ට ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති අය ඉන්නවා නම් එයාලා අතරින් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී හමුවෙමු.